hello. මම ඩැන්ඩෙක්ස් ආයතනෙන් කතා කරන්නේ ඉන්ටර්විව් එකට ඇප්ලයි කරලා තිබුණානේ. Oh, sir. මොකක්ද නම? MP, sir. සම්පූර්ණ නම කියන්නේ. Mathupala, sir. තාත්තගේ නම මොකක්ද? MP, sir. නෑ තාත්තගේ නම. Mayurupala, sir. හරි. කොහෙද ඉන්නේ? MP, sir. ඒ කොහෙද? Madhyama Palata, sir. ඒ රස්සාව කරන්නේ. MP, sir. MP කිව්වේ? Money problem, sir. රස්සාව ඉතිරයි. දරටෙන්. MP, sir. ඒ කිව්වේ මොකක්ද? My performance, sir. රස්සාව තියෙන කියලා කවුද කිව්වේ? MP, sir. ඒ කවුද? Maithripala, sir. එතන දරට වරින් මම. Thank you, sir.